යන්න හදන්නේ උඩ දීලුම කැම්පින්. දැන් නම් ඉන්නේ බලංගොඩ පුරතලියල්ල ගාව. තව චුට්ටකින් පළාත් සීමාව පහු කරලා දෙරගල හන්දින් කොස්ලන්ද පාර යන්නේ. අද ඉන්නවා චාමරේ ඉන්නවා. දමිත් ඉන්නවා. දිය ඉන්නවා. උතන නුවන් ඉන්නවා. ඒ දුලංග ඉන්නවා. උතන රුක්ෂාන් ඉන්නවා. ආමල් ඉන්නවා. මෙතන ප්‍රසංගය ඉන්නවා. මේ දිනිත් ඉන්නවා. අනාලුත් තමයි මම එක්ක වුණේ. අපේ ලහිරු ඉන්නවා. ලහිරු වල තමයි කමෙන්ට් ආවේ. එහෙනම් අපි යන ගමන් කතා කරමු ඉතින්. evolutionary process going on. But mankind. लाइसेंस अरुण करला नहीं पेन ना अरुण की नामत नहीं हुआ दुल्हन का क्या लाइसेंस नहीं करते नहीं ऐ अरुण तो मैं मुकाबले लाइसेंस इंश्योरेंस की पेन ना करना अबे रुकसान यार ये हाथ लगी udah bagi gue saya baru iya udah masih tinggal pasti malam lima ini nggak tinggal mau sadar sadar ayo mayang ya botol dah lah udah nih angko medical tindu dah lah gandeng nih hai
staying overnight? Yeah, yeah. Yes. Yeah. Camping? Camping. Oh, wow. Have fun. බල ඉංග්‍රීසි දන්නවා නේ ටික. අඩ පොලිස් කරලා තියෙන්නේ. යකෝ. Camping organizing? Yeah. ඉතුරු ටික කියා ගන්න බෑ හති. මට යා කියුණා. යා කියුණා. අලි ගහමු මේ ගියක් ඔය. ඉන්දිකා ඔය අරේ ඉන්නේ බා. වතුර නැහැ කොහොමද බඩ තියෙන්නේ. ඒ උඩ හද දාන්න බෑ උගේ බඩත් එක්ක කන්න ගලම මහන්සි. තව ඕටි පිට කරන්න බැල්ලේ. ආ විනාඩි 5යි ඇවිල්ලා තියෙන්නේ. ගෑස් එකයි. ගල නෝයි. ඔයා තමයි වරන් ටිකයි. මොනවද අරන්නේ? ගන්න ඒකනේ. බැටි වෙන්නේ. ඉක්ක ගත්තද? ටොක්ස් කියලා කියන්නේ. උදාරව ගලවුණා. ඔව්. ඈ? ආ ඒක නාමල් කියන්නේ. තෑන්. මේ බල අලි පැටි නැහැ කිව්වට අලි නැහැ කිව්ව නේද බල. නේ? අලි වැටි. ඔක කට් කරලා බලන්න ඉඳලා. අතේ අලි වැටි නේ කිතුල් වැටි. කිතුල් වැටි. හරියට ගිහලා දාමු. ඔන්න දැන් කට්ටියම ඇවිල්ලා තියෙන්නේ ඩීඑල්. රැයට කියනවනේ දැන් උඩට දාන්න. යනගමන් ඉන්නේ. මේට එන්න තියෙන්නේ බදුල්ල කොළඹ ප්‍රධාන මාර්ගය ඇවිල්ලා බෙරගල හන්දියෙන් වැල්ලවාය පාරේ ඇවිල්ලා කොස්ලන්තෙන් උඩහට දාලා තමයි එන්න තියෙන්නේ. දියලුම තියෙන්නේ කොස්ලන්ත ග්‍රාමය ඇතුළේ. මෙතන කුරුමිනියෙක් කියලා දැකලානේ. දැන් මේ අපි උඩහට යන ගමන් ඉන්නේ දියලුම උඩ දියලුමට. කට්ටිය වෙනවා. තව ටිකක් ඉන්නවා බල්ලමේ. හති. ඔයාලට එන විදිහේ මාර්ගේ මම දාන්නම් ෆොටෝ එකක් විදියට මේකේ Google Sheet එකෙන් අරගෙන. ටිකක් උඩට කන්ද යන්න තියෙනවා අඩිපාර වගේ. වාහන නම් එන්න බෑ. වාහන එන්න පුළුවන් ටිකක් දුරට පල්ලයට ඇවිල්ලා. විතර අර තියෙන වාහන දාන්න පාකින්. ඒ පාකින් වල දාලා අපි අඩිපාරත් පෙන්නමු. මෙතනින් මේ නගින්න තියෙන අඩිපාරක් දිගේ. ඒ කියන්නේ පෞද්ගලික ඉඩමක් මෙදින් තමයි එන්න තියෙන්නේ. අපේ නම් නෙගෙයි. ඒ ඉඩමෙන් ඇවිල්ලා උඩහට යනකොට උඩ දියුණු තියෙනවා. අද අපි කැම්පින් එකක් කරන්න බලාපොරොත්තු වෙන තමයි ආවේ. අයින ටිකක් තියෙනවා. ඒ දවස් ටිකේ වැහලා අද නම් තාම නැහැ. කාලගුණේ ආවේ. බර කාලගුණිය. වැහෙනකොට කොහොමද වෙයිද දන්නේ නැහැ. මාසි මේ කන්ද නැගලා ඉතින්. මොකද අපි ඔක්කොම බඩු බාබකියු දාන්න බඩුයි. කැම්පින් ටෙන්ට් තුනකුයි ඔක්කොම අරගෙන යන ඉන්න ගොඩ මහන්සි. දැන් නම් පොඩ්ඩක් මහන්සි ගතියක් තියෙනවා. අනේ ඕක කැම්පින්
ඇවිල්ලා තියෙනවා. ඒ මාළේ යන්නේ. උඩ දියලුම අයියා නාලා යනවද? කැම්පින්. ඔයා නාලා යන්නේ? අපි නාලා යන කට්ටියත් එක්ක. අයියා තව කැම්පින් ගන්න උදාහරණ. කවින්ද කොතේ ඇවිල්ලා වීඩියෝ පටන් ගන්න. මං කියනවා. ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ දියලුම කැම්පින් ස්ථානෙට. නාන්න එපා කියලා ගහන්න. කට්ටිය නාලයම් කියලා නම් කියනවා නාන්න එපා කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. නෑ දීලා යන්නේ. දීලා යන්නේ නැහැ කියන්නේ මේ උඹලා ඔක්කොම බොනවා නම් උඩහට වෙලා දීපන්. දීවට පස්සේ උඩට දෙන්න. ඕන් නැති වුණ මං ගාන කන පැලෙන්නේ. නැති වුණේ. කැම්පින් ස්ථානෙට උඩ දියලුම. උඩ දියලුම මෙතනින් පල්ලෙහා වැටෙන පල්ලෙට ගියාට කියන්නේ දියලුම කියනවා. මේ ටික තමයි උඩ දියලුම. කට්ටිය එක්කම ඇවිල්ලා තියෙන්නේ දැන් උඩ දියලුමට. උඩ දියලුම. මෙතන අඩි 220ක් උඩ ඉඳලා තමයි වතුර ටික පල්ලෙහාට වැටෙන්නේ. මම කියන්නේ කොස්ලන්ද ග්‍රාමයේ තමයි මේ මෙතන මම එන පාර වීඩියෝ එක දාන්න. මෙතන නාන්න එපා කියලා ගහලා තියෙනවා. කියන්නේ ගිය අඩතුරු කියන්නේ මෙතන වතුර ගාඩ වැස්සොත් එහෙම වතුර වැඩි වෙන්න පුළුවන්. ඒ හින්දා මේ මෙතන නාන්න දෙන්නේ නැහැ කාටවත්. නාන්න දෙන්නේ නැහැ කියන කවුරුත් බලාගන්න නැහැ. ඒ කියන්නේ අපේ ආරක්ෂාවට ඉතින් අපි නාන්න නැතුව යන එක තමයි හොඳ. පුතෝයක් ගහලා වීඩියෝ පාරක් දාන්න යන කමක් නැහැ. දැන් නාලා ඉන්න අනුතරක් කවුරුත් වගකීම පාර ගන්නවත්. ඒ කියන්නේ වගකීම පාර ගන්න නැහැ වෙන කවුරුත්. ඒක ඉතින් තමයිගේ ජීවිතය ආරක්ෂා කරගෙන මෙතන ලක්ෂණ බලලා ඒ කියන්නේ මෙතනින් මීට පෙරත් ඒ කියන්නේ දෙතුන් දෙනෙක් පැටලලා මැරලා තියෙනවා. ඒකින්ද මෙතන කාටවත් නාන්න දෙන්නේ නැති වෙන්න බෝඩ් එකක් ගහලා තියෙනවා. ඒ කියන්නේ මෙතන කවුරු හරි ඒක නැති වුණොත් වැල්ලා මැරුණොත් එහෙම ආයෙත් කාටවත් මේ හරියට එන්න දෙන්නේ නැහැ. සතියකට මාසෙක දෙකකට විතර මෙන්න කියන කලාපේ වහනවා. ඒකින්ද ඉතින් කට්ටියගේම අනිත් කට්ටියගෙත් ආරක්ෂාවටයි يعني කට්ටියට බලා ගන්නත් එක්කම නාන්න නැතුව එහෙම යන එක තමයි ඉතින් තමන්ට පරිස්සම් අනිත් කට්ටියම ඇවිල්ලා ඒකට බලන්න පුළුවන්. ලස්සන ගොඩක් තියෙනවා මෙතන දේශීය සංචාරකයන් විතරක් නෙමෙයි දේශීය සංචාරකයන් කිය අපේ නමරත් දෙන්න විතර හම්බුණා. රටේ කොරෝනා ප්‍රශ්නෙත් එක්ක ඉතින් කට්ටිය අඩුවින්ද අඩුයි මේක. ඒ ඉන්න මේ නැත්නම් මෙතන ඒ කියන්නේ ගොඩක් පිරිස රැඳෙන ස්ථානයක්. ඒ කියන්නේ තමන්ගේ ආවස්තාවලට එක්කම ඉතින් මෙතන නාන්න නැතුව යන එක තමයි හොඳ. දැන් එහෙනම් ඉතින් අපි යන් කැම්පින් කරන ස්ථානෙට. ටිකක් වතුරට මෙහාට වෙන්නේ. අපි දැන් ආවා කැම්ප් ගහන ස්ථානෙට. මෙතන තමයි ඉතින් කැම්ප් එක ගහන්න හදන්නේ. කියලා ටිකක් මෙහාට එනවා ගන්න ගන්න. මොකද වතුර පාරක සැරේ වැඩි වුණොත් එහෙම හිතයි. කාගෙන යන්න බලනවා කුඩාලා. ඒන්න මේ මෙතන තමයි ගහන්න හදන්නේ. අපි කුඩාලම ගහලා අපි බලමු කතාවක් ගමු.
ගන්න. ඒක බාබකියු එකට සීසන් එක බාබකියු හරි හරි. ඒක හදාගන්න මේ ටික වැඩ ටිකට අනික් කට්ටිය බෙදලා යනවා. අපි බලමු. මේ ටික මාතම. Hi, good morning. අපි දෙවනි දවසේ අද යන්න තමයි හදන්නේ. ගෙනාව බට් ටික, ටෙන්ට් ටික ඔක්කොම අකුලගෙන අපි ඒ කියන්නේ ගෙනාවු දිරණ දවුවේ ටික ඔක්කොම පුච්චලා තියෙන්නේ. කියන්නේ නොදිරණ දවුවේ ඔක්කොම අරගෙන යනවා ගෙදර. ඒ කියන්නේ දැන් ඉස්සල්ලාව කට්ටිය ඔක්කොම වගේ මේ බෝතල්, වීදුරු බෝතල් එහෙම ඔක්කොම ගොඩක් දාලා ගිහලා තියෙනවා මේ මට පිටාවේ. කියන්නේ අනිත් අයටත් ඒතර ඇවිල්ලා පට්ට කරදරයක් ඒක. ඒතර මේ අපි නම් ඔක්කොම ටික අරගෙන යනවා. තියෙන ටික පුච්චලා ඒ කියන්නේ කාටවත් කරදර කරන්න ඕන විදිහට තමයි ඉතින් වැඩ කරන්න ඕනේ මෙහෙට ඇවිල්ලා. ඒ කියන්නේ පරිසරයට ආදරය කරලා ඊට පස්සේ තවත් කෙනෙකුට ඇවිල්ලා බලන්න පුළුවන් වෙන්නේ එතකොට තමයි. නැත්තම් මේවා ඊට පස්සේ ආයි රජයෙන් එහෙම ඔක්කොම කැන්සල් කරාට පස්සේ ආයි කාටවත් බලන්න වෙන්නේ නැහැ. ඒකින්ද ඒ කියන්නේ ගේන ඔක්කොම ಜಾති ටික අරගෙන යන්න ඕනේ. ඒ කියන්නේ දාලා යන්න හොඳ නැහැ කාටවත් ඊට පස්සේ අර අනිත් අයට කරදරයක් නේ. ඒකින්ද අපි දැන් උදේ ෆොටෝ ටිකක් ගහලා ගෙවල් වලට යන්න තමයි හදන්නේ. එහෙනම් අපි ෆොටෝ ටිකක් එහෙම ගාලා යන ගමන් ලස්සන වීඩියෝ එකක් දාන්න. Hey!